ගයිස්, වැඩ නැති දවසට සුදු නෝනත් එක්ක ගෙදරට වෙලා ඉන්නවා කියන්නේ වෙනම සනීපයක්. මගේ රෙද්ද සනීපෙ දෙපිටින් යන්නේ මේ වගේ වෙලාවට. මේක හැම ගෙදරම තියෙන මගුල් ප්‍රශ්නයක්. අද දුන්නා මේ ගෑණි මට කොන්ද කැඩෙන්න. ඇඳක් හොයාගන්න නැතුව අද නම් ගෙදර යන්න වෙන්නේ නෑ. ගයිස්, මේ තියෙන්නේ ගෑනුන්ව සතුටු කරන ක්‍රමය. ලී බඩුවක් ගන්නව නම් ගන්න ඕනේ විශ්වාසවන්තම තැනකින් අඩුම මිලට. ගයිස්, මෙතන තියෙන ඩිසයින් ටික මාව පිස්සු වැට්ටුවා. අයිතිකාර මහත්තයා කියලා කිසිම ලොකු කමක් නෑ. මූ අපි වගේම කොල්ලෙක්. ගන්න ආවේ ඇඳක් කොහොමද අල්මාරියේ සයිස් එක? කෙල්ලනේ උඹලා දෑවැද්දට හරි මෙන්න මේ වගේ එකක් අරන් තියාගනින්. හද්ද පරණ ඩිසයින් නෙමෙයි අල්මාරියේ ලයිටුත් පත්තු වෙනවා. ඇඳුනුයි බඩු ටිකයි ඔක්කොම දාලා හැංගිලා ඉන්න පුළුවන් ඉඩ තියෙනවා මේක ඇතුලේ. මෙන්න කැබිනට් බලන්න මේ දාරවල තියෙන ෆිනිෂින් එක. බොරුවට පිටෝපේ විතරක් බලලා වැඩක් නෑ ගයිස්. ලී බඩුවක් ගද්දි මේවයි බලන්න ඕනේ. නියම සෝෆා ඩිසයින් සෙට් එකකුත් තියෙනවා ඈ. ගයිස්, කොලේ වහලා ගහන්නේ අවුරුදු 10ක වගකීමක් මෙයාලා දෙනවා. අද මේකක් අරන් ගිහින් දෙනවා සුදු නෝනාට ඇඳෙන්න. ගයිස්, මෙයාලගේ තියෙන විශේෂත්වය මෙයාලගේම මඩු එක මෙයාලා හදලාමයි විකුණන්නේ. ඒක හින්දා ලංකාවේ අඩුම මිලට මෙයාලගෙන් ලී බඩු ගන්න පුළුවන්. නම CR Furniture තියෙන්නේ මේක මොරටුවේ. ඔයාලා පෙන්නන ඕන ඩිසයින් එකක් හදලා දෙනවා වගේම ලංකාව වටේ ඕන තැනකට ඩෙලිවරි කරනවා. නම්බර් එකට කෝල් එකක් ගන්න යාලා.